නමෝ බුද්ධාය, තෙරුවන් සරණයි. ජීවිතේ අපිට හැමදාම දුක් ලැබෙන්නෙත් නෑ. සතුට ලැබෙන්නෙත් නෑ. මම දැකලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ ගොඩාක් සුන්දර ඉගැන්වීමක්. ඒ තමයි අෂ්ටලෝක ධර්මය. ඒකෙදි උගන්වනවා අපි හැමදාම ජීවිතේ මුහුණ දෙන අටක්. ඒව තමයි ලාභ අලාභ, යාසස අයාසස, ප්‍රශංස නින්දාව, සැප දුක. මේ අටකටම අපි හැමදාම ජීවිතේ මුහුණ දෙන්න වෙනවා. මේ ලෝකයේ ස්වභාවය. ඒක නිසා අපි කරන්න ඕන දෙයක් ඒකට සුවන් පිළිගන්න. ඒකට සමසිතින් මුහුණ දීලා ඉදිරියට යමු.